ඒ මේ මම මේ කිට් එක දාගෙන ඉන්න හින්දාද බං මේවා හම්බෙන්නේ? ඒ ඌ නිකන් මේ අර අර මොකවුද කකාෂි පිළි අරන් යන්නේ නම් ඔය. නැත්තම් මේ හැම මැච් එකකම පළවෙනි මැච් එක මෙහෙමද බං? සැලකෙන්න එපා යකෝ, FPS 20ක් තව. ග්‍රනේඩ් එකක් ගියානේ බං නිකන් බං මේ යුක්‍රේනයෙන් ගහනවා වගේ. මට බං මගේ ඔළුවටම ගැහුවානේ බං. First blood. චූටි යෂි ඔය හෙඩ්ෂොට් විතරයි. ආ හොඳ චූටි. ඒ රදිත් මෙතන ඈ. චූටි යෂි කේස් වගේ. ආ හීලින් Double දැන්. kill. චූටි යෂිව කිල් කරොත් හොඳයි. ඕක ගියොත් නැගිට්ට ගත්තොත් ආයෙ ඉතින් කේස්. එල්ලම. අන්න හීල් කරා චූටි යෂිව. Triple මේ ඒස් එක kill. කෑවා. ඒස් එක කෑවලු බං. ඒස් එක කෑවා. මූන්ටම කිව්වා ඒක. ජනියා වන් ඒස් එකක් ඕනේ. ඈ? ඒස් එකක් ඕනේ වාගේ. දෙන්නම්කෝ. පැන පැන වැඩි තියන්න බෑ ඒකයි කේස් එක. ඒ කිය? ජම්ප් කර AWM එහෙම අවුල්ද? ෆයර් කරන්න බෑ. ඔව් AWM ගහන්නත් බෑ බං. එහෙම වැඩක් නෑ. කස්ටම් ගහන්න ඕකෙන් සෙට් කරනවා නම් හරි. ඔව් කස්ටම් ගහන්න නම් බං. මේ ඔක්කොම මම ඉන්නේ. ආ ජනියා කොහෙද? මේ මෙතන එක අර වැඩේ රැස් ගියා බං මේ කිල් කරනවා අයියෝ. නෑ කිල් එක. මේ මේකේ හරියන්නේ නෑ බං. අඩෝ අර වැට උඩ ඉන්නේ බං. ඊ ඌ මැරෙන්නේ නෑනේ බං. First හරි, blood. අන්තිම දෙන්න මේ Enemy ඇතුලේ. spotted. මේ මාව ගන්නත් පුළුවන් රදීෂ්. පාරෙන් පුළුවන්. එතන කිල් එකක් ඇතේ දාහන් ඈ. මේ මෙතන ඉන්න එකෙක් ඈ. Enemy spotted. L එකේ ඉන්නවා. මේ මගේ පැත්තෙන් එකෙක් ආවා. ඔව් යෝ මේ මෙහෙන් එනවා මෙහෙන් එනවා මේ ඩ්‍රොප් එක ගාව. මෙතන ඉන්නවා. මේ මෙතන පිටි Enemy එකෙක් ඉන්නවා. spotted. ඔව් මෙතන ගෙදර බිත්තියේ එකයි එල් හවුස් එකේ අනිත් එක ඩ්‍රොප් එකේ ඉඳන් නේඩ් දානවා. එයාලට මම ගන් එකක් දුන්නා පොඩ පරිස්සමට ගන්න. හරි හරි හරි. Double kill. මොන කාරයෝ? කන්ට්‍රෝල් නෑ නේ බං මට. මොලෙන් ගහන්නේ මොලෙන් ගහන්නේ. පොඩ්ඩක් ඉන්න මේ හෙඩ්සෙට් එක මාරු කරගන්න යාළුවේ. බේටා ටොම්සන් දැන් ළඟ යමු. කොම් කොම්. ආ ලම් ඉතින් කියන්න ගන්න ඕනේ. බම්කයි. ආන්න. ආ මේ දෙන්න පැත්තට ඒ ඩැමේජ් යකෝ. හරි හරි දෙකක්. මට වෝල් එකක්වත් නෑ බං. මේ පිටිපස්සකින් එන්නේ නෑ නේද ඌ? ඒ ෆක් බං. වාසි. ඒ බෑ කෝ විතරයි. First blood. අඩෝ උඹ ඇතුළට ආවේ නෑනේ. මාව බිල්ලට දුන්නා වගේ. හරිනේ. ඒ පේන්නේ නෑ බං මෙලෝ සංසාරේ කොහේ පැනලා ගැහුවා ඇවිල්ලා. ඈ අද මේ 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 මට ගියාම නෑ බං මට. මේ කවුද ගියාම ස්මෝක් එකක් දාලා තිබ්බේ මෙතන මැද්දේ? මේ අර ස්පෝට් සින් එක ගහන්නේ. මං 184ක් ගහලා ආයේ ගියා නොක් වෙච්ච එකෙක් වෙන්න ඇති කියලා හිතුවා. Need equipment. දෙන්න විදියක් නෑ එතකොට ඉඟන්නේ එක්කෙනා. කවුද බං මේ කොරියන් නමකින් ගිෆ්ට් එකක් ආවා? රවි thank you. රස් ඩම්ටි thank you. ඒ ඒ ඒ. මේ මුන්නම් බං එනම ප්ලේයර්ස් නෑ. ඒ ග්‍රෙනේඩ් ගොඩ බං. මේ මුන්නම් වෙයිද? එනවා. මුන්නම් වැඩ්ඩ හොඳේ. බලන්න ජනියා. ජනියා රතුනා. ඒ ජනියා ගියා. එකෙක් ඩවුන් හැම එකේම එකෙක් ඩවුන් නෑ මම කනවා බෑ. ඉත ගෑවන් ඩවුන් රයිට් එක විතර. අනේ අර බෙට්ටක් දානවා බං එපා වෙනවා. යමු යමු යමු. නයිස් එක එක. ඒ මාක් ඇතුලේ තියෙනවා මාක් මෙහෙන් ආවා. මගෙත් මෙතන. AWM එකයි තනි තොටිය තියෙනවා. Double kill. අඩෝ අඩෝ අඩෝ. නයිස්. Triple kill. මේ AWM එක ගනින් අරූගේ. ගත්තා. Thanks. අම්මා. මට දීපන් මේ ඉල්ලන එක තමයි. රජිස්ටර් දෙන්න Need පුළුවන්. equipment. Thanks. Need equipment. Thanks. Need equipment. I need equipment. මට්ට කොට උඹලා රජ හිගන්න වෙලා Need equipment. Thanks. Thanks. Need equipment. එද ගන්න ඉල්ලන්න ගියාම ඔක්කොම ඉල්ලනවා. අම්මට එවි ඔයා කොරියන් ගියාද අක්කි බබෝ? කොහොමද? පේන්නේ නෑනේ ප්‍රොෆයිල් එක ඉතින් කොහෙද දැන් ඉතින් කොරියන් වෙලා. AWM එක ගන්නවා. හෙලෝ. හරි හරි කොල්ලන්ට ඩැමේජ්. First blood. Need equipment. පොඩි පොඩි කෑලි වදින එක නම් මට දුකයි ඈ. චූටි චූටි කෑලි වදිනවා. Resources here. ගහයි කො. ඒ ඌ ඒ කොල්ලෝ අරු. ඒ පලයන් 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 ඈ. අයියෝ. අනේ දෙක කිරි කරන උඩ බා. බං ඒකේ First blood. කිරි කරන ඒවා නේ. මේ හෙල්මට් එකකින් තියෙන්නේ බං. AWM පාර. ඔය ඔළුවට ගැහුවේ මගේ ඉස්සරහා මේ හෙල්මට් එක. ඉතින් කට්ටිය. ඩැමේජ්. Double kill. Triple kill.